සැන්දෑවක් සියලු දෙනාටම. මම මගේ ගම පුත්තලම. ලංකාවේ ඉතිහාසයේ මට තියෙනවා අවුරුදු 42ක් එක්ස්පීරියන්ස්. සෞදි අරාබියේ හිටියා, කටාර් හිටියා. මම ලංකාවේ පළවෙනි වතාවට තමයි මේ වගේ මිනිස්සෙක්ව දකින්නේ. ඒ කියන්නේ මෙයාගේ පොත කියවන්න ඕනේ නෑ, මෙයාගේ මූණ බලපුවාම කියවන්න පුළුවන්. මෙයා කොහොමද, මෙයා කරන්නේ කොහොමද කියන මම මීඩියා බලන එක්කෙනෙක්. ඒ නිසා මමත් මේ රට යන්න තමයි ආවේ. මං ගිය මාසෙ ගොඩ මෙයාගේ ඉන්ටර්විව් එකට හිටියා. ඊට පස්සේ මං ගියා. ඊයේ මට කෝල් කරා මෙහෙම එකක් තියෙනවා එන්න කියලා. ඇත්තම මං ලංකාවේ සියලු දෙනාටම ආරාධනා කරනවා මේ ග්‍රීන් ඒජන්සිට ඇවිල්ලා ඔයගොල්ලන්ගේ රස්සාවල් හරි ආකාරي කරගන්න මෙයාට ශක්තියක් දෙන්න කියලා සියලු දෙවියන්ගෙන් මං ඉල්ලනවා. Greenway Agencies Private Limited.